How are you my friends? හැමෝම හොඳින් ඉන්නව නේද? ඉතින් ඔන්න හරිම දවසට හරිම වෙලාවට මගේ හැම යාළුවෙක්ම හැම දරුවෙක්ම හැම වැඩිහිටියෙක්ම හම්බ වෙන්න ආවා. අලුත් මලුත් පාඩමක් තරම්. ඉතින් අදත් ලස්සන වටින වැදගත් වාක්‍ය උගන්වනවා. ඉතින් මේ වාක්‍ය වල පැසිව් වොයිස් තියෙන්න පුළුවන්. ඒ වගේම අලුත් ක්‍රම තියෙන්න පුළුවන් වාක්‍යයක් හදන මේ හැම දෙයක්ම ඉගෙන ගන්න. එහෙනම් වැඩි කතාවක් ඕනේ නැහැ. බලමු මුල්ම වාක්‍ය මොකක්ද කියලා. මුල්ම වාක්‍ය විදිහට තියෙන්නේ about 4,000 acres of paddy cultivation have been destroyed due to the severe drought during the past few days, and hundreds of acres of paddy cultivation which were about to be harvested have also been destroyed due to the torrential rains that are currently falling in several provinces. මම මේක නිවුස් එකකින් ගත්තේ. ඇත්තට මේක මේ වාක්‍ය ටිකක් දිගයි. හරි? එක දිගට කියන්න තියෙන්නේ. ඉතින් මේකේ නැවතීමේ ලකුණ ඒ කියන්නේ full stop එක තියෙන්නේ ටිකක් ඈතින්. ඒ කියන්නේ ගොඩක් දිගයි වාක්‍ය. හරි. නමුත් මේක හරි සරලයි. අපි මේ විදිහට තේරුම් ගමු. පොඩ බලමු. බලන්නකෝ about 4,000 acres of paddy cultivation. paddy කියන්නේ මොනවද? ඔයගොල්ලෝ දන්න paddy cultivation. වී වගාව කියන අදහස. අක්කර 4000ක් විතර කරපු වී වගාව කියන එක. cultivation එක have been destroyed. destroy වෙලා තියෙනවා. have been destroyed on a passive voice. අන්න paddy cultivation එක have been destroyed. විනාශ වෙලා තියෙනවා. About 4,000 acres of paddy cultivation have been destroyed. ඇයි මේ? මොකද්ද හේතුව? Due to නිසා. Due to the severe drought. Drought එක කියන්නේ නියඟය කියන එක. Due to the severe drought. ඒ කියන්නේ මේ විශාල නියඟය නිසා. හරි? severe. හරි? severe drought. විශාල නියඟය කියන අදහස නිසා. Due to the severe drought during අතරතුර during the past few days. කලින් දින කීපේ තිබ්බ drought එක හින්දා severe drought එක හින්දාලු මේක විනාශ වෙලා තියෙන්නේ. During the past few days hundreds of acres අක්කර 100 ගණනක් hundreds of acres of paddy cultivation ඒ වගේම වී වගාවේ අක්කර 100 ගණනක් මොකද්ද වෙලා තියෙන්නේ which were about to be harvested. which එකෙන් සම්බන්ධ කරලා තියෙනවා මොකද්ද මේ which were මේ paddy cultivation එක තමයි මෙතන which කියලා සඳහන් කරලා තියෙන්නේ which were about to be harvested. නෙලනවා කියන අදහස තමයි මෙතන harvest කරනවා කියන්නේ. මෙතන කියන්නේ which were about to be harvested. ඒ කියන්නේ අස්වනු නෙලීමට තිබ්බ මේ වගාව කියන අදහස කොච්චරද? Hundreds of acres of paddy cultivation which were about to be harvested have also been destroyed. ඒවත් විනාශ වෙලා තියෙනවලු. have also been destroyed due to the torrential rains. දැන් කියන්නේ ඉස්සෙල්ලා කිව්වේ due to the severe drought කියලා. කියන්නේ දැඩි නියඟය නිසා, කියන්නේ විශාල නියඟය නිසා. දැන් කියනවා due to the torrential rains. due to the torrential rains කියන්නේ මහා වැසි, කියන්නේ මහා වැසි හින්දා, ධාරානිපාත වර්ෂාව හින්දා කියන අදහස. torrential කියන්නේ දැඩි වර්ෂාව, දරුණු වර්ෂාව. ඒ කියන්නේ මහා වැසි කියන අදහස. torrential rains that are currently falling. දැන්ටමත් පතිත වෙන. ඒ කියන්නේ දැන්ටමත් ඒ කියන්නේ fall වෙනවා කියන්නේ වැස්ස වැටෙනවා කියන අදහස මෙතන කියන්නේ. දැන්ටමත් මේ ඇද හැලෙන කියන අදහස. that are currently falling in several provinces. ඒ කියන්නේ provinces පළාත් several කියන්නේ කීපයක් කියන පළාත් කීපයක දැන්ටමත් ඇද හැලෙන මේ ධාරානිපාත වර්ෂාව හින්දා අක්කර 100 ගණනක් විනාශ වුණාලු. ඒ කියන්නේ මොන අක්කර 100 ගණනද? වී වගාව අක්කර 100 ගණනක දාලා තිබ්බ වී වගාව. ඒ කියන්නේ ඒ වී ටික නෙලන්න තිබ්බ වී ටිකක්. ඒ කියන්නේ අස්වනු නෙලන්න තිබ්බ වී වගාව තමයි මෙහෙම විනාශ වෙලා තියෙන්නේ. ඊට කලින් කිව්වා severe drought හින්දා. ඒ කියන්නේ දැඩි නියඟය නිසා විනාශ වුණාලු. බලන්න මොනවද විනාශ වුනේ? අක්කර 4000ක් විතර වී වගාව. හරි? ඒ නියඟය නිසා. හරි? මේක ටිකක් දිගයි. නමුත් සරලව මේක තේරුම් ගන්න චුට්ට. හරි? එක පාට මේක කියවලා අනේ මේක දිගයි. එහෙම අතහැරලා යන්න එපා. බලමුකෝ වාක්‍යයක සැරයක් about 4,000 acres of paddy cultivation have been destroyed due to the severe drought during the past few days, and hundreds of acres of paddy cultivation which were about to be harvested have also been destroyed due to the torrential rains that are currently falling in several provinces. currently කියන්නේ මේ දැනටමත් කියන අදහස. හරි? ඉතින් මම හිතනවා ඔය වාක්‍ය තේරෙන්නේ නැති කියලා. මොනවා හරි තිබ්බොත් මේ වාක්‍යේ නොතේරෙන දෙයක් ඔයගොල්ලන්ට අහන්න පුළුවන් සඳුදා අඟහරුවාද උදේ 11යි දවල් 1 අතර මට කෝල් එකක් දීලා. බලමු දෙවෙනි වාක්‍යෙ මොකක්ද කියලා. දෙවෙනි වාක්‍යයට යන්න කලින් කියන්න ඕනේ මේකේ තිබ්බේ passive voice have been destroyed. හරි? have been destroyed විනාශ වෙලා තියෙනවා. හරි? අන්න ඒව ඉගෙන ගන්න. were destroyed දාන්න පුළුවන් විනාශ වුණා කියලා. will be destroyed විනාශ වේවි. ඒව ඉගෙන ගන්න. අලුත් දේවල් ඉගෙන ගන්න. මේ passive voice එකෙන් තමයි අපිට English ලස්සන කරන්න පුළුවන්. අපි English යම් කිසි දුරකට කතා කරන්න පුළුවන් නම් මේ passive voice කියන එක තමයි අපි ඉගෙනගෙන
මේ ඊළඟ ලෙවල් එකට යන්න ඕනේ. මොකද්ද? පැසිව් වොයිස්. පැසිව් වොයිස් ඉගෙන ගන්න. ඉතින් ඒකයි මම මේ පැසිව් වොයිස් දාලා ඊට අමතරව තවත් වාක්‍ය දික් කරන හැටි කියලා දීලා මේ හැමදේම ඉස්සරහට කරන් යන්නේ. බලමු දෙවෙනි වාක්‍ය. දෙවෙනි වාක්‍ය විදියට තියෙන්නේ they were informed. ඔන්න පැසිව් වොයිස් එක. They were informed that a report regarding food crop damage due to weather changes should be provided immediately by the agriculture department. මේක පොඩ්ඩ අපි බලමු මොකද තේරුම කියලා. they were informed. ඒගොල්ලොන්ව දැනුවත් කරා. ඒගොල්ලෝ කාව දැනුවත් කරා නෙමෙයි. ඒගොල්ලොන්ව දැනුවත් කරා කියන එක. they were informed. අපි කියමුකෝ රුවිනි was informed. රුවිනිව දැනුවත් කළා. හරි. රුවිනි informed කියන්නේ රුවිනි කාව දැනුවත් කරනවා කියන එක. රුවිනි was informed. රුවිනිව දැනුවත් කළා කියන එක. දැන් මෙතන තියෙන්නේ they were informed. ඔවුන්ව දැනුවත් කරා. ඔවුන්ව දැනුවත් කළා තියෙනවා. they have been informed. අන්න ඉගෙන ගන්න. දැන් කලින් වාක්‍යය තිබ්බේ අර have been destroyed. ඒක මෙතනට ගන්න පුළුවන්. they have been informed. ඔවුන්ව දැනුවත් කරලා තියෙනවා. නමුත් මෙතන කිව්වේ they were informed. ඔවුන්ව දැනුවත් කළා. they were informed මොකක් සම්බන්ධයෙන්? that a report. දැන් මෙතන කියන්නේ මොකද්ද? මෙන්න මෙහෙම report එකක්. මොකද්ද report එක? ආහාර භෝග හානිය පිළිබඳ report එකක්. හරි. මෙතන තියෙනවා ඒ මොකද්ද හේතුව ආහාර භෝග හානි වෙන්න? due to weather changes. weather changes. ඒ කියන්නේ කාලගුණික වෙනස් වීම නිසා තමයි මේක food crop එක විනාශ වෙන්නේ. ඒකට සම්බන්ධ report එකක්. දැන් මේක මෙන්න මෙහෙම තේරුම හිතන්න. they were informed. ඔවුන්ව දැනුවත් කළා. ඔවුන්ව inform කළා. that a report එකක්. ඊට පස්සේ මෙන්න මෙහෙමයි report එක මොකද්ද කියලානේ ඊට පස්සේ තිබෙන්නේ regarding food crop damage due to weather changes. ඒ කියන්නේ කාලගුණික වෙනස් වීම නිසා ආහාර භෝග හානි පිළිබඳ report එක අන්න should be provided. ලබා දෙන්න ඕනලු, provide කරන්න ඕනලු. මොකද්ද මේ provide කරන්න ඕනේ? report එක. මොකද්ද report එක කියලා තමයි report එකෙන් පස්සේ විස්තර කරලා තියෙන report එක මොකද්ද කියන එක. should be provided. අන්නේ report එක should be provided immediately. ඉක්මනින්. හරි. immediately by the agriculture department. කෘෂිකර්ම දෙපාර්තමේන්තුව විසින් මොකද කරන්න ඕනේ? report එකක් නිකුත් කරන්න ඕනේ කියලා ඔවුන්ව දැනුවත් කළා. හරි. මොකද්ද report එක කියලා? මේක විස්තර කරලා තියෙනවා. A report regarding food crop damage due to weather changes. අන්න ඕකෙන් තමයි වාක්‍ය දික් වෙලා තියෙන්නේ. මොකද්ද මේ report එක කියන එක. ඔයගොල්ලෝ බලන්න මේකේ passive voice වාක්‍ය දෙකක් මේකේ අඩංගු වෙනවා. ඇතුලේ තියෙනවා. බලන්න they were informed කියන එක. ඔවුන්ව දැනුවත් කළා. ඒක එක passive voice වාක්‍යයක්. ඊට පස්සේ තියෙනවා මෙන්න මේ report එක ගැන කියනකොට a report regarding food crop damage due to weather changes should be provided. අන්න report එක ලබා දිය යුතුයි. provide කළ යුතුයි. a report should be provided. a report අපි නිකන් සරලව කියන්න පුළුවන් a report should be provided. මොකද්ද report එක කියලා නෑනේ. අන්න report එක කියන එක විස්තර කරන්න. a report should be provided. නිකන් හිතන්න a report should be provided. a report කියන එක විස්තර කරන්න. විස්තර කළා should be provided දාන්න. a report මේ බලන්න. a report regarding food crop damage due to weather changes. ඔන්න ඒ report කියන එක විස්තර කළා ඊට පස්සේ should be provided. තේරුණාද? අන්න ඒ විදිහට දාන්න පුළුවන්. මේක ටිකක් complicated වෙන්න පුළුවන්, සංකීර්ණ වෙන්න පුළුවන්. නමුත් හරියට හිතුවොත් මේක සරලව තේරුම් ගන්න පුළුවන්. හරි? a report should be provided කියන එක තමයි සරල වාක්‍යය. නිකන් හිතන්නකො මේ වාක්‍යය මතක කරලා a report should be provided. ඒකේ තේරුම තමයි report එකක් provide කළ යුතුයි, ලබා දිය යුතුයි. අපිට මේකට මේ report කියන එක තව චුට්ටක් විස්තර කරන්න ඕනේ. මොන report එකක්ද කියන එක. ඒකට තමයි මේ විස්තරය දාලා තියෙන්නේ. තේරුණාද? ඔක පොඩ්ඩක් හිමීට හිතන්න. හරි? හිමීට හිතන්න. එක පාට මේක ලියාගෙන මෙන්න මේක තමයි තේරුම කියලා නෙමෙයි. හිමීට හිතන්න. මොකද මේකෙන් ඔයගොල්ලෝ තව වාක්‍ය නිර්මාණය කරන්න ඕනේ. හදන්න ඕනේ. එහෙම කරොත් තමයි සාර්ථක වෙන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම හිතනවා අද මම මේ කියලා දුන වාක්‍ය ගොඩාක් තමන්ගේ ජීවිතේට වැදගත් වෙන්න ඇති. ගොඩාක් දේවල් ඉගෙන ගන්න ඇති. අලුත් වචන තිබ්බා. අලුත් patterns ඒ කියන්නේ කොහොමද අපි passive voice වාක්‍යයක් කියන්නේ? ඒකට භාවිතා කරන්න පුළුවන් ක්‍රම ඒවත් ඉගෙන ගන්න ඇති කියලා මම හිතනවා. මේව මගෙන් විතරක් නෙමෙයි. මේ YouTube එකේ තව ගුරුවරු ඉන්නවා. ඉංග්‍රීසි උගන්වන ගුරුවරු ඉන්නවා. ඉතින් ඒ ගුරුවරුන්ගේ channels වලට යන්න. ඒවත් බලන්න. හැම දෙයකින්ම පොඩි දේවල් හරි ඉගෙන ගන්න ඕනේ. එක තැනකට කොටු වෙලා ඉන්න එපා. ඉතින් ඔය උපදේශ මම අද ඊයේ දෙන එකක් නෙමෙයි. මම channel එක පටන් ගත්ත දවස් නම් කියනවා. එක තැනකට කොටු වෙන්න එපා. මොකද තමන්ගේ අන්තිම බලාපොරොත්තුව තමයි මේ ඉංග්‍රීසි ටික හරියට ලස්සනට පිළිවෙලට ඉගෙන ගන්න එක. කොහොම හරි ඉංග්‍රීසි ටික කතා කරන එක තමයි අපේ අන්තිම අරමුණ වෙන්න ඕනේ. එතකොට ඒක මගේ channel එකකින් වෙන්න පුළුවන්. තව ගුරුවරයෙක්ගේ channel එකකින් වෙන්න පුළුවන්.
ඕන තරම් ඉගෙන ගන්න පුළුවන්. තේරුණාද? ඒ වගේම මතක් කරනවා මගේ නංගි රොවිලි සචිත්‍ර කරන Real Start Pro කියන ඉංග්‍රීසි channel එක තියෙනවා, YouTube channel එක තියෙනවා. ඉතින් යන්නේ channel එකටත් තමන්ගේ පුංචි දුවට පුතාට ඒ වගේම තමන්ටත් ගොඩාක් දේවල් ඉගෙන ගන්න පුළුවන්. ඉතින් ඉක්මනින් අපි අලුත් පාඩමකින් හම්බ වෙමු. හැබැයි ඒ හම්බ වෙනකන් මගේ හැම යාළුවෙක්ම, හැම වැඩිහිටියෙක්ම, හැම දරුවෙක්ම වෙනදටත් වැඩිය ගොඩක් පරිස්සමින් ඉන්න ඕනේ. හැමෝටම ආයුබෝවන්.